Yeah, Shadow, nigga. Hey. සක්කිලි නෙමෙන්නේ මං ඇල්ලුවේ ගේම. කලින්ම දානවා උඹටත් එහෙම. බලා ගනින් මම පැස්සුව ගේම. උඹටත් දානවා අල්ලලා මෙහෙම. අල්ලන්න නෙමෙන්නේ නිල මම දැනම කරානේ මුන්ගේම වචන මං හොඳට බලා ගනින් මම පැස්සුව දේවල් උඹට නම් කරන්න බෑනේ මේවා. අස්සන මම කරන්නකෝ රැප්. මං අස්සන්නේ නෑ උඹලගේ වචන අද. මං අස්සන්නේ නෑ මගේ පාරට දන උඹ තාම දන්නේ නෑනේ කරගන්න උඹේ රට. රට පලයන් ගිහින් දාගනින් උඹේ වචන. මට නම් පෙන්නන් එන්න අත ගලන. මම කැමති නෑ කාට ඩිස් කරන්න. ඩිස් කරේ උඹ මට ඩිස් කරපු හින්දාම අවසානයේ මම කරා ඩිස් කරන්න පොඩි වලියක් නෙමෙයි හිතා. පොඩි උන් ගානට බැස්සුවා තවත් මම ගේම නිසා. ඇල්ලුවා තවත් මම නිල මුන් ගැන මුන් කියනවා ගාගෙන උඹලගේ ගැන හදාගනි පොතේ ගිහිල්ලාම රැප්. මං දන්නවා කරන්න උඹලගේ රැප්. මං කැප් එක දාලා පස්සට කරේ රැප් එකේ එපෙන්න ඕන හින්දා ඔය පස්සට දාන ඔය දුත්තලටත් කියන්නේ පලයන් පැත්තකටත්. මම දන්නවා මගේ දේවල් හදාගන්න. මම දන්නවා මගේ දේවල් හදාගන්න. මං දෙපාරක් කිව්වේ උඹලා පලයන්කො පැත්තට කියන්න අකෙම්ම මේ ෂැඩෝ බැස්ස කියන පිටියම දෙවනක් තමයි ආයේ ඉතියම මේ පිටියේ ඉන්න සුදු පැටව් ටික අයින් කරලා පිටිය සුද්ධ කරනවා එතනම. මං දන්නවා කරන්න හොඳට මේ රැප් එක තමයි නේ යන්නේ. මං දන්නේ උඩ යාවි දන්නේ නෑ කවදා හරි ගේමක් ගහනවා රැපෙන් මේ පස්සට දාපන් රැප්. මම නම් දාන්න එකෙන්ම කැප්. උඹගේ ට්‍රැක් දාපන් ඩිස් දාන්න එන්න එපා මට නම් මිස් කෝල් එක ගත්තා උඹව මම පැන්නුවා මෙතනින් එක්කෙම මේ ඩවුන් කරපු මගේ රැප් එක උඹට නම් යාවිද දන්නේ නෑ දෙකම පස්සට අදින්න එන්න එපා. හේතුව දාගන්න දෙන්න එපා. අවසානයේ උඹව නම් දෙන්න එපා. කැරියන්ව වීස කළා මම දෙන්න එපා. පස්සට ඇද්ද වෙන්න එපා දෙන්න. මගේ කතාව උඹට නම් මම කිව්වා. හදාගන්න රැප් එක මම නම් කිව්වා. තව අත දරුවෝ ටිකක් මං වගේ හිටියා නිග පස් 55 කල්ලිය නිග.